ලෝකයේ සමහර සත්තු පෙනුමෙන් සාමාන්‍ය වගේ වුණත් තත්පර කිහිපයකින් මිනිසෙක් මරන්න පුළුවන්. අද අපි බලමු ලෝකයේ භයානකම සත්තු පස් දෙනා. අංක 1 Inland Taipan, most venomous snake. මේ සර්පයා ඔස්ට්‍රේලියාවේ ජීවත් වෙනවා. ලෝකයේ තියෙන විෂ සහිතම සර්පයා කියලා හඳුන්වන්නේ මේ සර්පයාවයි. එක දෂ්ටනයකින් මිනිස්සු 100කටත් වැඩිය මරන්න පුළුවන් තරම් විෂ මේ සර්පයාට තියෙනවා කියලා විද්‍යාඥයන් කියනවා. තවත් භයානක දේ තමයි මේ සර්පයා ඉතා වේගයෙන් පහර දෙනවා. අංක 2 Brazilian Wandering Spider. ලෝකයේ භයානකම මකුළුවන් අතරින් එකක් තමයි මේ මකුළුවා. සමහර වේලාවට කෙසෙල් පෙට්ටි ඇතුලෙත් මේ මකුළුවා හම්බ වෙලා තියෙනවා. මේක දෂ්ට කළොත් දැඩි වේදනාව, ශරීරය අක්‍රිය වීම වගේ දේවල් වෙන්න පුළුවන්. අංක 3 Blue Ringed Octopus. මේ ඔක්ටොපස් පොඩි වුණත් ඉතාම භයානක සත්වයෙක්. මේ සතාගේ විෂට අද වෙනකන් බෙහෙතක් හොයාගෙන නැහැ. දෂ්ටනය දැනෙන්නේවත් නැති වේලාවල් තියෙනවා. ඒත් මිනිත්තු කිහිපයකින් ශරීරය අක්‍රිය වෙන්න පුළුවන්. අංක 4 Saltwater Crocodile. මේ කිඹුලා ලෝකයේ ලොකුම කිඹුල් වර්ගවලින් එකක්. ජලය ඇතුලේ නිශ්ශබ්දව ඉඳලා හදිසියෙන්ම පහර දෙන නිසා බේරෙන්න ඉතා අමාරුයි. මේ සත්වයාගේ දත් ඉතාම ප්‍රබලයි. අංක 5 Box Jellyfish. පැහැදිලි ජෙලිෆිෂ් කෙනෙක් වගේ පෙනුනත් මේ සත්වයා මුහුදේ ඉන්න භයානකම සත්වයන්ගෙන් එක්කෙනෙක්. මේ සතාගේ විෂ හෘදයාබාධ පවා ඇති කරන්න පුළුවන්. තවත් භයානක දේ තමයි වතුර ඇතුලේ මේ සත්වයා දැක ගන්නත් අමාරුයි. මේ සත්තුන්ගෙන් ඔයා වැඩියෙන්ම බය වුණේ කාටද? කොමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න අපි රහස් ලෝකය YouTube channel එක subscribe කරන්න.